හිටියද බර්ත්ඩේ කියන්නේ තවත් වසරක් ජීවිතේ හරිහැටි ජීවත් වෙලා ආදරෙන් ඒ දවසට ස්තුතියි කියන මොහොතක්. ඉතින් කේක් එක කපන වෙලාවේ ඒක නිකම්ම නිකන් නයිෆ් කට් එකක් විතරක් නෙමෙයි. අපේ ජීවිතේ සිදුවන අතුපසු වීම් කලකිරීම් හැමදේම අමතක කරලා දාලා අලුත් ජීවිතයකට හෝප් තියන එක පියවරක්. ඉතින් කැන්ඩල්ස් එක හුස්මට නිවෙද්දි විෂ් එක හදවතින්ම යවලා ඊළඟ වසර තවත් ලස්සන වෙයි කියලා අපි අපිටම පොරොන්දු වෙනවා. ඉතින් ලස්සන ළමයෝ, බර්ත්ඩේ කේක් එකක් කියන්නේ රසයක්ම විතරක් නෙමෙයි. බර්ත්ඩේ කේක් එකක් කියන්නේ ඒ රසයත් එක්ක තියෙන මතක ගොඩක්, අනාගතයට සිහිනයක් එක් කරන ලස්සන රස මතකයක්. ඉතින් ඔයාගේ බර්ත්ඩේ එකටත් හැම අවුරුද්දෙම වගේ ලස්සනම ලස්සන බර්ත්ඩේ කේක් එකක් හම්බෙන්න කියලා මං විශ් කරනවා. මේකත් එහෙම ලස්සනම ලස්සන ගර්ල් කෙනෙක්ට හදපු බර්ත්ඩේ කේක් එකක්. එහෙනම් අදට ගිහින් එන්නම්. ආයත් කේක් එක්ක තියෙන කතාවක් අරගෙන එන්නම්..